Kitchen top tricks. අයිබෝවන් සුබ දවසක්. කිචන් টොප් ට්‍රික්ස් වෙත ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. මේ වීඩියෝ එක ගොඩාක් වැදගත් වේවි කිරි දාලා උයන ව්‍යංජන සඳහා. ඉතින් කිරි දාලා උයන ව්‍යංජන සඳහා අපි භාවිතා කරනවා උළුහාල්. ඉතින් උළුහාල් පවුඩර් එකක් හදාගන්න විදිහ තමයි මම ඔයාලට මේ කියලා දෙන්න යන්නේ. පවුඩර් එක හදාගන්න භාවිතා කරන්නේ කරපිංච සහ උළුහාල් විතරයි. ඉතින් මෙතන අරගෙන තියෙනවා මම උළුහාල් ග්‍රෑම් 100ක්. ඒ වගේම හොඳින් පිරිසිදු කරගත්ත කරපිංච මිටක් අරන් තියෙනවා. ඉතින් කරපිංච ගොඩාක් ඕන වෙන්නේ. කරපිංච මිටක් තිබ්බනම් හොඳට ප්‍රමාණවත්. මං කලින්ම කරන්නේ තෙල් තාච්චියක් ලිපේ තියාගන්නවා. ඉතින් තෙල් නම් අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳින් තෙල් තාච්චිය රත් වෙන්න තමයි අවශ්‍ය කරන්නේ. ඉතින් ලිපේ ගින්දර මීඩියම් හීට් එකේ තියාගන්නවා. මීඩියම් හීට් එකේ තියාගෙන තාච්චිය හොඳින් රත් වුණායින් පස්සේ මේ උළුහාල් ටික දාගන්නවා තාච්චියට. උළුහාල් ටික තාච්චියට දාලා යම් වෙලාවක් යනකොට ඉතින් ඔයාලට පේනවා ඇති මේ උළුහාල් ටික තනින් තන රන්වන් පාට වීගෙන එනවා. ඉතින් තනින් තන රන්වන් පාට වුණාට මදි. හොඳින් මේ උළුහාල් ටික කබලේ බැදෙන්න ඕනි. ඉතින් ඇත්තටම කබලේ බදිනවා කියලා තමයි අපේ අම්මලා ජනවහරි කියන්නේ. ඉතින් හොඳින් මේ තාච්චියේ ඒ පැත්ත මේ පැත්ත කරකවමින් උළුහාල් ටික රන්වන් පාට වෙනකන් බැද ගන්න ඕනි. ඉතින් ඔයාලට පේනවා ඇති උළුහාල් ටික මෙන්න මේ ආකාරයෙන් රන්වන් පාට වෙලා තියෙනවා. ඉතින් මේ රන්වන් පාට වර්ණය ආවයින් පස්සේ මම වෙනම භාජනයකට මේ උළුහාල් ටික අයින් කරලා තියාගන්නවා. නැවතත් මම මේ තෙල් තාච්චියම ලිපේ තියලා වීර වෙලා තාච්චිය හොඳින් රත් වුණායින් පස්සේ අර මං අයින් කරගත්ත කරපිංච මිට මේ තාච්චියට දානවා. කරපිංච මිටත් ඉතින් ඇත්තටම ලස්සන කොළ පාටක් තියෙනවා මේ කරපිංචවල. මේ කරපිංච හොඳින් තාච්චියේ බැදෙන්න ඕනි. මේ තාච්චිය හොඳින් බැදෙනවා කියන්නේ මේ කරපිංචවල තියෙන ලස්සන කොළ පාට වර්ණය ඉවත් වෙලා ගොම කොළ පාටක් වගේ පාටකට හැරෙනවා. ඉතින් එතකොට තමයි මේ කරපිංචවල තියෙන ජල වාෂ්ප හොඳින් ඉවත් වෙලා ග්‍රයින්ඩ් කරගන්න පුළුවන් මට්ටමට එන්නේ. මෙන්න මේ වෙලාවේදී මම කරපිංච ටික අයින් කරගන්නවා වෙනම භාජනයකට. කරපිංච ටික මෙහෙම අයින් කරගන්නවා. ඊට පස්සේ මම මේක ග්‍රයින්ඩ් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ දෙක හොඳින් බැදිලා තියෙනවා මේ වෙලාවේ. මම මුලින්ම ග්‍රයින්ඩර් කප් එකට දාන්නේ කරපිංච ටික. කරපිංච ටික ග්‍රයින්ඩ් කරගන්නවා කුඩු වෙන්න. ඉතින් මේ ආකාරයට මේ ටික ඉවත් කරගන්නවා. ඊගාවට මම හොඳින් බැදුණු උළුහාල් ටික ග්‍රයින්ඩර් කප් එකට දානවා. ග්‍රයින්ඩර් කප් එකට දාලා මේක හොඳින් ග්‍රයින්ඩ් කරගන්නවා. ඉතින් හොඳින් ග්‍රයින්ඩ් කරගන්නවා කියන්නේ කුඩු වෙනකම්මත් නෙමෙයි. සාමාන්‍ය කැලි තියෙන ප්‍රමාණයට කුඩු වුණා නම් ඇති. ඉතින් ඔයගේ රුචිය පරිදි මේක ග්‍රයින්ඩ් කරගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් නැහැ. උළුහාල් ටික හොඳින් බැදලා තියෙන්නේ. ඉතින් මේක මාසයක් වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඔයගේ කැමැත්ත පරිදි මේ මිශ්‍රණයන් දෙකම එකට එකතු කරලා ග්‍රයින්ඩ් කරගන්නත්. ඉතින් මම වෙන වෙනම මේක ග්‍රයින්ඩ් කරගත්ත හින්දා මේ දෙක එකට දාලා කලවම් කරගන්නවා. ඊගාවට මට ඕනි කරන්නේ මේක කල් තියාගන්න ඕන කරන භාජනයක්. ඉතින් මේක මේ වීදුරු බෝතලේ හොඳින් හොදලා පිරිසිදු කරලා අරගෙන තියෙන්නේ. ජල වාෂ්ප පොඩ්ඩක්වත් නැති වෙන විදිහට හොඳින් පිරිසිදු කරලා තියෙන්නේ. ඒ වගේම හොඳින් සීල් වෙන මූඩියක් තියෙනවා. ඉතින් උළුහාල් හරීම සුවඳයි කබලේ බැදලා ගත්තයින් පස්සේ ඉතින් මේ සුවඳ වාෂ්ප නොවි තියාගන්න තමයි ඉතින් මම මේක හොඳින් සීල් වෙන්න පුළුවන් භාජනයක් මේ වෙලාවේ ගන්න. ඉතින් මම මේ සඳහා ගත්ත භාජනය තමයි මේ තියෙන්නේ.
උළුහල් පවුඩර් එක ඔයාට ඕනම වෑංජනයකට දාගන්න පුළුවන්. පරිප්පු කරියක්, අල කරියක්, වට්ටක්ක වෑංජනයක්, බෝංචි කරියක්, මෑකරල් වෑංජනයක්, ඒ ඕනම වෑංජනයකට දාගන්න පුළුවන් රසම රස පවුඩර් එකක්. ඉතින් ගෙදර ආහාර පිසිනකොට අපි හරි කැමති කොළු බඩු යොදාගෙන වෑංජන රසවත් කරගන්න. ඉතින් ඔයත් මේ ක්‍රමය අනුගමනය කරන්න. ඕනම වෑංජනයක් සඳහා සුදුසු නිර්දේශ කරන පවුඩර් එකක් තමයි මේ. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් සමගින් හමුවීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඉතින් මගේ නාලිකාව සබස්ක්‍රයිබ් කරන්න. ඒ ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. මන් දාන වීඩියෝස් ඉක්මනින්ම බලාගන්න පුළුවන්. ඔයාට ඉතින් මගේ නාලිකාව සබස්ක්‍රයිබ් කරලා ඒ ළඟම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කළොත් ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකක් සමගින් හමුවීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.